අසේවනාච බාලාන. හැම කෙනෙකුගේම ජීවිතයක් තීරණය වෙන්නේ මොන ඇසුර මතද? සත්පුරුෂයාද අසත්පුරුෂයාද කියන ඇසුර මත. අර මතකද පින්නතුනේ බෝධිසත්වයෝ අන්තිමේට සසර කලකිරුණේ මොනවා දැකලාද? නේ, සතර පෙර නිමිති දැකලා. ඊට පස්සේ දැන් මේ අම්මලා තාත්තලා සතර පෙර නිමිති දැකලා නැද්ද? දැන් මෙතන අඩු මල කඳක් විතරනේ. ඉතුරු සේරම නැද්ද? කලකිරිච්ච දවසක් තියෙනවද? අප්පිරිය වෙච්ච දවසක් තියෙනවද? එහෙම පින්නතුනේ සතර පෙර නිමිති දැක්කට කලකිරෙන්නේ නෑ අපිට. භාග්‍යවත් බෝධිසත්වයත් එක්ක උයන් කෙළියට යන්නේ කවුද? චන්න යන්නේ. උයන් කෙළියට කවුද යන්නේ? චන්න. චන්නගෙන් අහනවා වයසක මනුස්සයා පෙන්නලා කවුද? කවුද ඊට පස්සේ ඒකේ දිග පළල පැහැදිලි කරලා දෙන්නේ? චන්න. අපිට චන්නලා ඉන්න ඕන නැද්ද? කල්‍යාණ මිත්‍රත්වය තියෙන්න ඕනේ. සත්පුරුෂ ඇසුර තියෙන්න ඕනේ. අහර සුද්ධෝදන රජුරු මුළු දඹදිවම කිඹුල්වතම සිදුහත් කුමාරයා යන පාරක වයසක මනුස්සයෙක් යාචකයෙක්වත් තියන්නේ නෑ. ඇයි? පෙනෙයි දකී කලකිරේ. එහෙම අස්සේ චන්නට තිබ්බේ නැද්ද ඔක ෂේප් කරලා දාන්න? අපිට ඉන්නේ කොහොම යාළුවෝද? අපිට ඉන්නේ ෂේප් කරන යාළුවෝ. චන්නට තිබ්බා ඕක සාමාන්‍ය දෙයක්, ලොකුවට හිතන්න එපා යන් උයනට කියලා එකයි යන්න තිබ්බා අස්ස ටිකක් වේගෙන් පද්දලා. චන්නගෙන් ඇහුවට පස්සේ චන්න තමයි කියන්නේ මේ අපිට වෙන දේ. කවුද පින්නතුනි අපිට වෙන්න තියෙන දේ කියන්නේ? කවුද අපිට ඇත්තටම මූණ දෙන්න තියෙන තත්ත්වය පැහැදිලි කරන්නේ? චන්න කියනවා දවස් දෙක තුනේම ඔය මේක දුකයි කියලා කියලා අන්තිමට පැවිද්ද දැක්කට පස්සේ මොකද කියන්නේ? එතනත් ඇත්තම කියනවා. ඒ තමයි ස්වාමීනි අර කලින් දැකපු තුනම එපා වෙලා නිමෙන්න යන කෙනා. ඒ තමයි ඔය ජරාවයි ව්‍යාධියයි මරණයයි දුකක් කොට දැකලා ඒකට උත්තරයක් හොයන්න යන කෙනා. එදා තමා බෝධිසත්වයන්ට හිතෙන්නේ. පින්නතුනි දැන් එහෙම කල්‍යාණ මිත්‍රයෝ අහම්බෙන් හම්බ වෙනවද? සංසාරේ පෙරුම් පුරාගෙන එන්න ඕන පින්නතුනි. අච්චර මාලිගාවේ අශ්වයෝ හිටියනේ. චන්නට කියන්නේ කවුරු ලෑස්ති කරගන්න කියලාද? මේ කන්තක ලෑස්ති කරගන්න. මොකද පින්නතුනි කන්තකම ලෑස්ති කරගන්න කිව්වේ? අර දහස් ගාණක් අශ්වයෝ මාලිගාවේ. බෞද්ධ සාහිත්‍යයේ සමහරක් කතාවල කොච්චරනම් ඒ කාලේ මම අහවලාය කන්තක නම් අහවලාය කියලා බුදුහාමුදුරුවෝ කියලා තියෙනවද? පින්නතුනි යශෝධරා උත්තමාවී ආනන්ද හාමුදුරුවෝ කන්තක චන්න අගසව් දෙනම මුළු සංසාරේ පුරාවට බොහෝ තැන්වල එකට ඉඳලා තියෙනවා. කන්තකත් එක්ක නේරංජනාව තරණය කරලා ඉවර වුණාට පස්සේ කන්තකට තේරෙනවා මොකද්ද? පින්නතුනේ මේ කල්ප ගාණක් සංසාරේ එකට ආපු ගමනක් අද නිමා කරනවා. කන්තක ආත්ම කීයක් නම් සිද්ධාර්ථ බෝධිසත්වයෝ ස්වාමියා කොටගෙන ඉන්න ඇද්ද? ආත්ම කීයක් ඉන්න? එයා ආත්ම ගාන ඉවර කරනවා නේරංජනාවෙන්. පින්නතුනි රන් ආභරණ ටික ගලවනකොට කන්තකට තේරෙනවා. මොකද්ද තේරෙන්නේ? ආය බෝධිසත්වයෝ යන්නේ. ආත්ම ගානක් සංසාරේ ස්වාමියා විදියට හිටපු කෙනා අය ආපහු යන්නේ නෑ. පින්නතුනි, කන්තක ක්ලාන්ත වෙනවා. දෙවෙනි පාර කන්තක නැගිටිනකොට බෝධිසත්වයෝ කෙස් වැටිය කපනවා. කන්තට දරා ගන්න බෑ තිරිසන් සතාට පපුව පැලිලා මැරෙනවනේ පින්නතුනි. ඇයි ඒ? මේ සංසාරගත බැඳීම් තියෙන්න ඕන කල්‍යාණ මිත්‍රත්වයන් සංසාරේ පුරාවට නඩත්තු වෙලා තියෙන්න ඕන. දැන් ඔය කල්‍යාණ මිත්‍රයෝ කොහෙන්ද හදා ගන්න ඕන? දැන් මෙහෙම කියනකොට කියයි හාමුදුරුවනේ අපිට එහෙම මිත්‍රයෝ නෑ. අපිට එහෙම යාළුවෝ නෑ. අපිට ඉන්නේ පුළුවන් තරම් වල කපන්න බලාගෙන හතුරෝ. පින්නතුනේ කසාදේ හරි වැදගත් නිවන් දකින්න. ඒ තුලින් ගොඩනගෙනවා මහ දැවැන්ත කල්‍යාණ මිත්‍රත්වයක්. පින්වත් යසෝධරා උත්තමාවිය නොහිටින්න බෝධිසත්වයෝ කොහොමද පාරමිතා පුරන්නේ? සංසාරේ කොච්චර අතෑරලා ඇද්ද පින්නතුනි භෞතිකව? ජීවිත දන් දෙනකොට, දරුවෝ මහ රාජ්‍ය දන් දෙනකොට පින්නතුනි කොච්චර දරාගෙන ඇද්ද? හැබැයි මෙහෙම එකකුත් තියෙනවා. ඔය යශෝධරාවිය වගේ බිරින්දෑවරු හම්බෙන්නේ කාටද? සිද්ධාර්ථ උත්තමය වගේ පිරිමින්ට විතරයි. සිද්ධාර්ථ උත්තමය වගේ ස්වාමි පුරුෂයෝ හම්බෙන්නේ කාටද? ඒ යශෝධරාලා වගේ බිරින්දෑවරුන්ට විතරයි. අපිට එහෙම හම්බෙන්නේ නෑ. අපිට දැන් මොකද්ද හේතු වෙලා තියෙන්නේ? ඔය වත්තල හැන්දල පැත්තේ එහෙම නැතුව ඇති. බොහෝ පැතිවල තියෙනවා මේ කියන්නේ හොඳේ. සමහර දෙමව්පියෝ කියනව නේද ඔය දරුවන්ට? කියන්නේ නැද්ද තොපි අපේ පෙර හතුරුද කොහෙද කියලා? කොච්චර කියනවද? සමහර දෙමව්පියෝ කියන්නේ නැද්ද දරුවන්ට? ඔය කියනවනේ තොපිට කෙරුවා වැඩි, තොපිට සැප වැඩි. එහෙම ඒ කොච්චරනම් තෝ තෝ කිය කියා නේ මොකටද? මොකද්ද ඒ පිරිමහන ඇරියස් එක? ඇයි එහෙම දරුවන්ට කතා කරන්නේ? ඒ අපේ දරුවෝ. ඔහොම නෙමෙයි ගෙවල් වල කතා කරන්නේ. අමු කුණු හරපෙන් බයිනවා කාටද? දරුවන්. ඔය සමහරක් තාත්තලාට හිතිලා නැද්ද? වෙනදට මේ සංසාරේ වෛරක්කාරයොන්ට වෛර පිරිමහන්න පුළුවන් ඈතින් ඉපදුනහමද ළඟින් ඉපදුනහම? දැන් පැහැදිලිද මං කියන එක? සමහර බිරින්දෑවරු වෙනවා වෛරක්කාරයෝ වාගේ. සමහර ස්වාමි පුරුෂයෝ වෙනවා වෛරක්කාරයෝ වාගේ. සමහර දරුවෝ වෙනවා වෛරක්කාරයෝ වාගේ. අර මතකද පින්නතුනේ මැදවච්චි දැන් සතියක් ඇතනේ අර පුතා අම්මට පොරවෙන් කෙටුවේ. පොරවෙන් කෙටුවනේ පින්නතුනේ. ඇයි කෙටුවේ? බොණ්ඩ යන්න එපා කිව්වා කියලා. පොරව අරගෙන අම්මට කෙටුවා. අර දැක්කද අර පොඩි එකා කපලා දාලා තිබ්බ අවුරුදු 5යි. අම්මා කැපුවේ බෙල්ල පොඩි එකාගේ. මොනාද? සංසාරේ හතුරෝ. මං මේකත් අහලම ඉන්නම් හොඳේ. දැන් මේ අම්මලා මේ වෙනකොට කුණු හරපෙන් කී ගමනක් විතර බැනුම් අහලා තියෙනවද? කොහොමද දෙපාරට වැඩිනේ. බැනලම නැද්ද? ඇති හැටි මොන බැනුම්ද තඩි ගහලා ඇති ඕනෑමටත් වඩා. කවුද බැනලා තියෙන්නේ වැඩිපුරම? මං මේ කියන එක මෙතනම ප්‍රත්‍යක්ෂ කරලා යන්න පින්නතුනේ. පාරේ යන මිනිස්සු බයිනවද? අල්ලපු ගෙවල් වලින්. සෙනෙහබර කසාද ස්වාමියා නෙමෙයිද පැනලා තියෙන්නේ වැඩිපුරම කුණු හarpේ. සමහරට මේ පැති වල මෙව්වා නැතුව ඇති, මං කියන්නේ අර අනෙක් පැති වල තියෙන ඒවා හොඳේ. ඔයත්තුන්ගේ රියැක්ෂන් අනුව මට හිතෙනවා අනෙක් සේරම පැති වලට වඩා මේ පැති වල ඒක තියෙනවා කියලා. පින්නතුනි, ඒ බයින වාරයක් පාසා සැනසෙනවද වෙනසෙනවද? රිද්දන එකක් නෙමේද වෙන්නේ? රිද්දන්න පුළුවන් හතුරුන්ට විතරයි. දැන් කවුද බැඳලා ඉන්නේ? මොකද ඒ සේරටම හතුරෙක් කියලා කියවෙන්න ආවේ? පලිගන්න පුළුවන් වෛරක්කාරයෙකුට විතරයි. කොච්චර අපහාස කරනවද කියනවා නම් ඔය දරුවෝ ඉස්සරහ දැන් තාත්තලා මේවා ඉඳගෙන කල්පනා කරන්න ඕන හොඳේ. අම්මලත් ඉඳගෙන ඔය එළියේ හිටගෙන මේවා ඇහෙන මානේ ඉන්න හැම කෙනාම මේ බණ මඩුවේනේ හදවතට ඔහොම පොඩි තට්ටුවක් දාලා දැන් මම කියන එක හිතන්න ඕනේ. මම මගේ දරුවෝ ඉස්සරහ බිරිඳට කී පාරක් අපහාස කරලා තියෙනවද? එහෙම කරලා නැද්ද? ඇති හැටි වේසි කියලා බයිනවා පින්නතුනේ. බයින්නේ නැද්ද? එහෙම නැත්තම් මේ හැඳල පැත්තේ නැතුව ඇති, මං කියන්නේ අනිත් පැති වල තියෙන ඒවා. තමන්ගේ බිරිඳට දරුවෝ ඉස්සරහ බයිනෝ. පින්නතුනේ මම ගාව නේ මං කවුන්සලර් කරනකොට 800කගේ විතර මේ ඩොකියුමන්ට් පිටින් මං ගාව තියෙන ගොඩක් පවුල් ප්‍රශ්න. මේ දරුවෝ ඉස්සරහ අම්මයි තාත්තයි අවමානයට ලක් වෙනවා ගෙවල් වල. තාත්තලා කෙලලා ආපුවාම මොකද්ද කෙලලා එනවා කියන්නේ මේ? මේ පෙතුළු බොනවද නෑ? නැතුව ඇති. නෑ ඇත්තටම දන්නේ නැති හින්දා අහන්නේ. මං නිකරට වත්තල ගණ්ඩ දෙයක් නෑ පින්නතුනේ. කාගෙන්ද වැඩිපුරම පලිගන්නේ? දරුවන්ගෙන් බිරිඳගෙන්. ඒ තියෙන අර මුස්පේන්තු ගතිය පෙන්වන්නේ කාටද ඇවිල්ලා වීරයා වාගේ. අපූර්වට පාර එනවනේ නොබීපු ගානට පොලිසියෙන් නැවතුනොත් පොලිසිය ටෝක් කරනවා බීලා නෑ කියලා. ගෙදර ආපු ගම අර තිරිසන් ගති ඉස්මතු වෙන්නේ නැද්ද? ඉස්මතු වෙනවා. මේවා ගමට වඩා නගරේ වැඩි පින්නතුනේ. ගෙදරක් පවුලක් වුණාම තියෙන්න ඕන පන්සලක් වාගේ. ඔය පවුල් පන්සල් වගේ කරගන්න කියපුවම සමහර වෙනවා පන්සල් පවුල් වගේ කරගන්න. මොකද මෙහෙම දේශනා කරන්න හේතුව පවුලෙන් පිටස්තරව සැනසීමක් හොයන්න එපා. ඒක විහිළුවක් පින්නතුනේ. බිරිඳ දරුවෝ අම්මා තාත්තා සහෝදරයන්ගෙන් පිට කොහෙන්ද තියෙන තෘප්තියක්? ඒ ලබන තෘප්තිය අර යට කුණු වෙලා තියෙනකොට උඩින් දාන ඔපයක් විතරයි. ඔය සමහරු සහෝදරයොත් එක්ක හරි ඉක්මනට තරහ වෙනවනේ. විවිධ ප්‍රශ්න වලට. ජීවිතේ ඕන තරම් කසාද බඳින්න පුළුවන් හොඳේ. ඕන තරම් දරුවෝ හදන්න පුළුවන්. ඕන තරම් සහෝදරයෝ හැදිය හැකිද? ආය සහෝදරයෝ හම්බෙන්නේ නැහැ. ඕන තරම් අම්මා තාත්තා හම්බෙනවද? එක පාරයි පින්නතුනි. එකයි එච්චරයි. ඇයි ඉතින් ඒ කට්ටියත් එක්ක එදිරිවාදිකම් තියාගෙන ඉන්නේ? ඔහොම ඉඳගෙන මතක් කරන්න බලන්න අන්තිමට සහෝදරයෝ ටික එක්ක අහුවෙලා ආදරෙන් හිටපු දවසක් තියෙනවද? ලෙන්ගතුව හිටපු දවසක් තියෙනවද? මොකක්ද මේකේ පිරිමහන්? මොකක්ද මේකේ බේරන්න තියෙන එදිරිවාදිකම?? ඒ නිසා එකටම පුරුදු වෙන්න, බිරිඳයි දරුවෝයි අම්මයි තාත්තයි එක්ක හොඳට ඉන්න. බිරිඳ දරුවොත් එක්ක බත් ටිකක් කන්න තියෙන වෙලාවක ඔය කොහෙවත් තැන් තැන් වල යන්න එපා එක එක ඒවා කරන්න. ඔය සමහර තාත්තලා ඉන්නවා ආපුවාම ඒ එනවා, ඇඟපත හෝද ගන්නවා, ලෑස්ති වෙනවා, යනවා, තුනම එකයි. ආයෙ එන්නේ 12ට එකට විතර. ජීවිතේ පුරුදු වෙන්න බිරිඳ දරුවෝ අම්මා තාත්තා එක්ක එකට බත් කන්න පින්නතුනේ. මේවා මං ලක්ෂ වතාවක් කියලා ඇති. මෙතනින් තමයි කල්‍යාණ මිත්‍රත්වය හැදෙන්නේ. කුබකකම් සේරම හැදෙන්නේ කොහෙන්ද? ගෙදරින්. වෛරය වැඩිපුරම ඇති වෙන්නේ ගෙදරද පිටස්තර සමාජෙටද? ගෙදරට. ඊර්ෂ්‍යාව මේ හැම එකක්ම ඇති වෙන්නේ පෝෂණය වෙන්නේ ගෙදරින්. මනුස්සයෙකුට සත්පුරුෂයෙක්ද අසත්පුරුෂයෙක්ද වෙන්න බලපානවා පින්නතුනි. ඔය ආරයයි පරිසරයයි මිනිස්සුන්ට බලපානවා. මිනිස්සුන්ගේ ජීවිතේ කවදා හරි යම් දේවල් ප්‍රසාරණය වෙන්නේ ආරය සහ පරිසරයේ තිබ්බ බලපෑමේ දිග පළල මත. අර සත්තිකුප්ප ජාතකය අහලා තියෙනවනේ. අර දෙපැත්තට වැටිච්ච කිරව් දෙන්න. හොරු ගාවට වැටිච්ච එක හොරෙක් වුණා. තාපසාරාමයට වැටිච්ච වෙටවා හොඳ කිරවෙක් වුණා. පැහැදිලිද දෙපැත්තේ තියෙන බලපෑම? එනිසා කාලෙකින් ලබාගත් මනුෂ්‍යාත්ම භාවය තුල ප්‍රගුණ කරන්න පින්නතුනේ සත්පුරුෂෝ අසත්පුරුෂෝ කවුද කියලා අඳුරගන්න. ඊළඟ කාරණය. පින්නතුනේ බණ කියන්න වෙලාවක් නෑ, දැන් විනාඩි 45ක් ඉවර වෙන්න එන්නේ. ඔය මට ඇත්තටම වෛද්‍යවරු කියලා තියෙන විනාඩි 45කට වඩා කතා කරන්න එපා කියලා. ඒ වුණාට මං දවසට තාමත් බණ 4ක් විතර කියනවා. දැන් මං මේක ඉවර වෙලා මෙහෙම්ම ගම්පොළ යන්න ඕනේ. හෙට උදේ ධර්ම දේශනාව. ඒක ඉවර වෙච්ච ගමන් ආපහු ගිරිඋල්ල එන්න ඕනේ. මාසෙට කිලෝමීටර් 13,000ක් විතර යන්න ඕන. දවසට පැය 15ක් විතර කොහෙද ඉන්නේ? වාහනේ, පාරේ. අප්‍රමාණ කරුණාවෙන් හැඟීමෙන් මේවා කියන්නේ ඇයි? කවදනම් ආයේ ඔහොම ඉඳගෙන බණ ටිකක් අහන්නද? අය හම්බෙයිද සංසාරේ? සංසාරේ කවදනම් ආයේ හොඳ නරක තේරුම් ගන්නද? සංසාරේ කවදනම් ආයේ පව් පින් තේරුම් ගන්නද? ඕක ලැබිච්ච හොඳ අවස්ථාවක්. ඕක ලැබිච්ච හොඳ භාග්‍යයක්. ඒ නිසා ඕක නාස්ති කරගන්න එපා. යමක් ගොඩනගනවා නම් හදාගන්නවා නම් තියෙන්නේ මේක ඇතුලේ විතරයි. මේ අවුරුදු 700-800ක් මේකේ ඉන්නේ. මං බණ කියනකොට මැරෙන්නත් පුළුවන්. ඔය ඇත්ත බණ අහනකොට මැරෙන්නත් පුළුවන්. ඒ නිසා මේ බොහෝම ඉන්න කෙටි කාලය තුල, මේ ජීවත් වෙන පුංචි කාලය තුල අද ඉඳන්වත් සත්පුරුෂෝ අසත්පුරුෂෝ කවුද කියලා තේරුම් ගන්න. එහෙම නැත්තම් පින්නතුනි කෙල වෙනව නහුතෙටම. මෙතුවක් කල් මොකද වුනේ? වැඩිපුරම තට්ටුව දැම්ම නම් දැම්මේ කවුද? ඈතින් හිටපු මිනිස්සුද ළඟින් හිටපු මිනිස්සුද? ඇත්තටම වෙනස්කම් කෙරුවේ උදව් කරපු මිනිස්සුද නොකරපු මිනිස්සුද? අපි උදව් කරපු මිනිස්සු. ජීවිතේ කවදා හරි කලකිරුණා නම් කලකිරුණේ අඳුරන්නේ නැති මිනිස්සු හින්දාද අඳුරන මිනිස්සු හින්දාද? අඳුරන මිනිස්සු හින්දා. ඇයි අපිට එහෙම වුනේ? සත්පුරුෂෝ අසත්පුරුෂෝ අඳුරගන්න බැරි වෙච්ච හින්දා. දැන් හයි හාමුදුරුවනේ කොහොමද අඳුරගන්නේ? එක දෙයයි තියෙන්නේ. ඒක වෙන්න ඕන අපෙන්. අපි සත්පුරුෂයෙක් වෙන්න. ඔච්චරයි. අනෙකාගේ අසත්පුරුෂකම සත්පුරුෂකම අදාළ කරගන්න එපා. වටින්නේ අපේ සත්පුරුෂකම විතරයි. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි කාට හරි ඔය උදව් පදව් කරන්න. ඇල්ලතුර වීදුරුවක දෙයක්වත් බලාපොරොත්තු වෙන්න එපා. හැම කෙනෙකුටම උදව් කරන්න. අපෙන් කෙරෙන්න තියෙන දේ විතරක් මතක් කරන්න. අපි පුරුදු වෙලා ඉන්නේ අපෙන් කෙරෙන්න තියෙන දේ ගැන හිතන්නද අනෙකාගෙන් ලැබෙන්න තියෙන දේ ගැන හිතන්නද? දැන් උදාහරණයක් විදියට දැන් මං හිතනවා මෙහෙ ඇති නේද ඔෆිස් වල වැඩ කරන විවිධ ඒවා වගේ. රැකියා කරන උදවිය ඉන්නවනේ. විවිධ ක්ෂේත්‍රයන් වල විවිධ පැතික දැන් ඉතින් මේක අහලා හෙට ඉඳන් කරන්න ඕන හොඳේ. එහෙම නැත්තම් ඔය ඉඳගෙන තෙරපෙන එකේ තේරුමක් නෑ. ඔය පින්නතුනි මට මේ කාරණා මං එන්න එන්න ඉගෙන ගත්තේ සමහරක් දේවල් අත්දැකීම් වලින් අපි ඉගෙන ගන්නවානේ. මං ඔය පශ්චාත් උපාධිය කරන්න දිල්ලි විශ්වවිද්‍යාලේ ඉන්නකොට මට හැමදාම කෑම ගෙනාවේ බෞද්ධ ඔය උත්තර ප්‍රදේශ වල ඉන්න අපේ මේ ගෑනු ළමයෙක් යාළුවෙක්. හරි හරි හොඳ බෞද්ධයෝ හින්දු. එතකොට හැම කෙනාටම හරි කෘතවේදීව හිනා වෙනවා. බුදුරු මේ උගන්ලා දෙන්න. පුබ්බභාසි පුබ්බාසි එහෙම නේ කලින් හිනා වෙන්න කලින් කතා කරන්න. අර අපේ ලංකාවේ මිනිස්සුන්ගේ ඕක නෑ. ලංකාවේ මිනිස්සුන්ගේ මොකද්ද තියෙන්නේ? හිනා වුණොත් හිනා වෙනවා. කතා කරොත් තමයි කතා කරන්නේ. නැද්ද අපි වැඩ කරන තැන්වල උදේ පාන්දර දැක්කහම මූණ බුම්මගෙන ඉන්නවා. එල්ලගෙන ඉන්නවා මූණක් කටක් බල්ලා හිනා වෙන්නද මිනිස්සු නෑ? කරපු දෙයක්වත් නෑ කියපු දෙයක්වත් නෑ. හොම් මූණ එල්ලගෙන ඉන්න. හොඳ මතක් වෙයි අහවලා කියලා අපි ඔෆිස් එකේ. ඔය මං ඇහුවා මේ නම මිත්තා. මිත්තගෙන් ඇහුවා මේ ඉතින් මේ හැමෝම එක්ක හිනා වෙනවා සමහරු ගණන් ගන්නෑ. මට කියනවා බන්තේ මේ ඔය ඉතින් මම හිනා වෙන එක මගේ වැඩක්. ඔය එක ඇත්ත හිනා නොවෙන එක. ඒක ඇත්තන්ගේ වැඩක්. පැහැදිලිද මං කියන එක? මේ බුදුවරු උගන්නපුවා මේ. පුරුදු වෙන්න. අපි අපේ වැඩේ කරන්න. මොකටද අනෙකාගේ සත්පුරුෂකම අසත්පුරුෂකම මිනිස්කම නොමිනිස්කම අපිට? දැන් මේ අද බණ අහන්න ආපු සේරම ඕක හිතුවොත් මොකද වෙන්නේ? මං කොහොමත් පින්නතුනේ හා සතියට 50,000කට වැඩියෙන් බණ කියනවනේ. 70,000කට විතර සතියට බණ කියනවා. මාසෙට ලක්ෂ 3කට විතර බණ කියනවා. එතකොට සමහරක් තැන්වල තරුණයෝ හිතා ගන්න බැරි විදිහට හැදෙනවා. ඒ හින්දාම මේක දරන්න බැරි කොටසක් ඉන්නවා. දැන් ඔය ඊයේ පෙරේද මං දැක්ක එකක් යනවා. දකින්නවත් ඇති Facebook එකේ මට ඔය එක එක ඒවා කියනවා. මට නම් ඇත්තටම බලන්න වෙලාවක් නෑ. මට ඔය අපේ කට්ටිය තමයි බලලා කියන්නේ. ගෝල් ෆේස් එකේ බණක් කියනවලු වශයෙන් එක්ක. ඒ අර උපහාසයට ලක් කරලා. මට යෝජනා කීපයක්ම ආවා ලංකාවේ ව්‍යාපාරික මහත්වරුන්ගෙන් මොකක්ද? ගෝල් ෆේස් එකේ බණක් කියමු කියලා. ඒක පිරෙන්නේ නෑ කියලාද හිතන්නේ? රට වටින් මිනිස්සු තරුණයෝ වෙන්න ලෑස්තිය. යෝජනා කරනවා. නමුත් වෙලාවක් නෑ. තව සමහරු මං දැක්ක අද උදේ කත්නෝරුවේ නිගණ්ඨයා ආය ෆෝම් වෙලාලු. මේ බහින හෝගාල්. මතක තියාගන්න. අකම්පිතයි. පින්නතුනේ එහෙම සැලෙන්නේ නෑ. මිනිස්සු දෙන්නේ මිනිස්සු ගාව තියෙන ඒවා. මේ මම දන්නවා මෙතෙන්ට අපේ කතෝලික පින්නතුන් බර ගාණක් ඇවිල්ලා ඇති මොකේටද? බණ අහන්න. මුස්ලිම් අම්මලා තාත්තලා බර ගාණක් ඇවිල්ලා ඇති. පුදුම උවමනාවක් තියෙන කතෝලික තරුණ මහත්වරුන්ට ක්‍රිස්තියානි මේ හරියට එයාලා හැදිච්ච මට ආපහු කියලා එවනවා. හාමුදුරුවනේ දැන් රෑ තිස්සේ තැන් තැන් වල ඇවිදින්නේ අම්මට බත් කට මම කවනවා. කවුද මේ කියන්නේ? ඕවට කොහින්ද පින්නතුනි ආගම? අම්මගේ සෙනෙහස කැමැත්ත ගෙදර පවුලේ සමගිය එක්කහු කරන එකට ජාතියක් තියෙනවද? ඕකට ආගමක් තියෙනවද? ඒවා මේ අහවල් අහවල් අයට කියලා බෙදිච්ච නෙමෙයි. ඒවා සත්තුන්ටත් පොදුයි. ඒවා තමා ගෙවල් වල තියෙන්න ඕනේ. එහෙම මෙහෙම තරුණ මහත්තුරු එක්කහු වෙන එක දරන්න බෑ. මට දවසට කොහොමත් එන දුරකථන ඇමතුම් වලින් හතරක් පහක් එන්නේ හාමුදුරුවනේ පරිස්සම් වෙන්න. රැකෙන්න. ඔය එතන නම් ඉතින් පොඩි ගැටලුවකුත් තියෙනවා. ලොකු පිරිසක් වෛරෙන් ඉන්නවා මොකේටද? වෙනදනේ පිරිත් දානකොට පෙරේතයන්ට ඉන්න බෑ කියනවනේ. සෙත් සාන්ති කරනකොට යක්කු ඇවිස්සෙනවා. අපි ඉතින් මොකද කරන්නේ? ඒ නිසා ජීවිතේ අකම්පිත වෙන්න. මම මේ කාරණේ කිව්වේ කාටවත් ද්වේෂ සහගතව නෙමෙයි. ඒ එක එක්කෙනාගේ තියෙන කොලිටි එක තමයි පේන්නේ. එක එක්කෙනාගේ තියෙන අසත්පුරුෂකම පේන්නේ. ඒ ඇත්තෝ පොල් කෝඹ වලින් ගැහුවට අපිත් එහෙම වෙලා හරියනවද? අපි ළඟ තියෙන්නේ හොඳ දේවල්. අපි ළඟ තියෙන්නේ සත්පුරුෂකම. අපි ළඟ තියෙන්නේ මෛත්‍රිය විතරයි. ඕන තරම් කියනවා හාමුදුරුවනේ පැමිණිල්ල ලියන්නම් ඇවිල්ලා අස්සනක් දාලා යන්න. මොකේටද? නීතිමය ක්‍රියාමාර්ග ගන්න. එහෙම මේ ශාක්‍ය බුද්ධ පුත්‍රයෝ පින්නතුනේ රහත් ධජය දරාගෙන ඉන්නේ. පින්නතුනේ ගහනකොට ගහපු දෙන් බයිනකොට බැනපු දෙන් මැරුවොත් මරපු දෙන් කියලා සුනාපරන්තට කියපු පරපුරේ ශ්‍රාවකයෝ එහෙම සැලෙනවද? අකම්පිතයි. ඕන්නම් කරන්න තියෙන ඔය කොහේ හරි යනකොට මරලා දායි ඔච්චරයි. ඊට වඩා මොනා කරන්නද? එනිසා මතක තියාගන්න. ඔය ඇත්තෝ හිතයි හාමුදුරුවනේ ගෙවල් දොරවල් වල ඔය කියන විදිහට අපිට ඉන්න බෑ, අපේ සැනසීමක් නෑ. පින්නතුනේ කොහෙත් ඔහොම තමයි. අර මුට්ටිය ඇතුලේ ඉන්න මීයා හිතාගෙන ඉන්නේ එළිය එකා හොඳට ඉන්නවා කියලා. එළිය එකා හිතාගෙන ඉන්නේ ඇතුලේ එකා පොල් කෑල්ල කාලා හොඳට ඉන්නවා කියලා. ඇතුළ පිට දෙකම එකයි. වෙන්න ඕන මොකක්? හරි පරිස්සමට සත්පුරුෂකම රැකගන්න. ඊළඟට පණ්ඩිතානංච සේවනා. පණ්ඩිතයෝ ඇසුරු කරන්ට. ගොඩක් අපේ තරුණ මහත්වරුන්ට වරදින්න හේතුව මොකද්ද? ඇසුරමයි පින්නතුනි මේ ව්‍යසනයට හේතුව. දැන් මේ එළියේ ඇතුලේ ඉන්න තරුණ මහත් මේ පැති වල කුඩු තියෙනවද නෑ? නෑ ඇත්තටම දන්නේ නැති හින්දා අහන්නේ. අයිස්. ඔව් සෑහෙන්න ඇතිනේ නේද? එහෙනම් මෙහෙම හිතා ගන්න ඕන. ඔව් දැන් නවත්තන්න කාලේ හරි. මේ කොල්ලෝ තරුණ මහත්තුරු අද කතා කරනවා පින්නතුනි මොරටුවෙන්. කවුද කතා කරන්නේ? මං උදේ එක හරි යනවා. දැන් මේවා මේ ප්‍රසිද්ධ මාධ්‍යයේ කියන හින්දා ආපහු දින නොදී බෑනේ. යනවා. මේ පින්නතුනි මේ මාතර පැත්තෙත් වැල්ලේ බණක් කියන්න හිටියා. ඒක මට ආයේ කතා කරේ නෑ. මොරටුවේ කියනවා මේ බීච් එකේ බණක් කියන්න. තරුණයන්ගේ පින්නතුනි මේ ප්‍රබුද්ධ භාවය ධර්මයට තියෙන. දිවුරලා කියනවනේ හාමුදුරුවනේ දැන් විකුණන්නේ නෑ අපි කියලා. එතන මේක ආශ්චර්යයක්. එනිසා මං වත්තල තරුණ මහත්තුරුන්ට යෝජනා කරන්නේ ඔය පොඩි එකාගේ ඉඳන් පෙති බොනවා. මේක නවතින්න ඕනේ. කොල්ලොන්ගේ අතේ බ්‍රේස්ලට් එකක්වත් නෑ. ඒව විකුණන උන් ගාව තියෙනවා. මේ අපේ තරුණයෝ ඒක ක්‍රිස්තියානි හෝ වේවා, කතෝලික හෝ වේවා, ඉස්ලාම් හෝ වේවා, මොකෙක් හරි කොල්ලෙක් නේ. රටක් රාජ්‍යයක් බේරගන්න ඉන්න භද්‍ර යෞවනය. ඔය එක එක ජරා ගොඩවල් ගහන එක නවත්තන්න. අම්මට තාත්තට කොච්චර වද දෙනවද? කොච්චර ඔට්ටු වෙනවද? ඒවට පොර කන එක නවත්තන්න. මං මේ තරුණයන්ගෙන් කියන්නේ පෞරුෂය තියාගෙන ජීවත් වෙන්න. අභිමානය තියාගෙන ජීවත් වෙන්න. මෙහෙම කියනකොට කොල්ලෙක් කිව්වා, හාමුදුරුවනේ යාළුවමයි වැරද්දුවේ. කවදාවත් අනෙකට පුරුදු කරන්න එපා. ඒකේ විනාශය පේනවනේ. බත් ටිකක් කන්න බෑ. ඇඟවල් කෝටු කෑලි වාගේනේ, ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. ඔය ගෙවල් ගානේ ගිහිල්ලා හොරකම් කරනවා. ඔය එහෙම කියනකොට කියනවා සිග් එක එනවලු. මං ඉතින් ඔය පුනරුත්ථාපන කඳවුරු වල බණ කියන්න යනවනේ. ඕක බොරුවක්. ඔය සික් එක එනවා කියන්න. ඕක මුන් මේ ගහන්න උවමනාවට හදාගත්ත එක. එක කොල්ලෙක් දැන් සික් කියලා ඉඳලා අං ඇතුලේ අහුවෙලා මාස 6ක්. දැන් මං එනකන් ඉන්නේ සික් එක කොහොමද ඇතුලෙන් කඩාගත්තේ කියලා අහන්න. අය ගුටි හැර වෙන මොනවද දෙන්නේ? පෙන්ඩෝල් භාගයක්වත් දෙනවද? උපරිම දෙයි ඔච්චරයි. දැන් සමහර කොල්ලෝ ඉන්නවා වැසිකිළි යන්න බෑ බීඩියක් කන්න නැතුව. මේ පැති වල එහෙම නැතුවත් ඒ සමහරට. මේ කොල්ලෝ හොඳ මේ අවුරුදු 20 25 පුතේ හොඳට හම්බ කරන්න. හොඳට සල්ලි හොයන්න. ඔන්න රත්තරන් බඩුවක් එහෙම ගන්න ඕනේ නේ. බලනකොට කලිසම් දෙකයි මුළු ගෙදරටම තියෙන. හදිස්සියක් වුණා සපත්තු ඉල්ලගෙන යන්න යාළුවන්ගේ. වාහනයක් ගන්න ඕනේ. කුලියට හරි Tamanට කියලා ඉන්න තැනක් තියෙන්න ඕනේ. මේ වෙනසෙන්න නැති වෙන්න නෙමෙයි තියෙන්නේ. දැන් තරුණයන්ට වෙලා තියෙන්නේ කරන්න දෙයක් නෑ, වෙච්ච දේ මෙහෙම්ම බෑ, අපි නැගිටින්න ඕනේ. එනිසා මං බොහොම කරුණාවෙන් කියනවා, අසත්පුරුෂයෝ නම් ඇසුරු කරන්න එපා. ඇම්මෙහි කරලා හරි ඔය වගේ මිදෙන්න. තරුණයෝ එක්කහු වෙන්න ඕනේ. සංවිධානගත වෙන්න ඕන. මං මේ විකුණන උන්ට තඩි ගහන්න කියනව නෙමෙයි හොඳේ. මේ පොඩි උන් ටික ඒ වගේ බේර ගන්න ඕන. අම්මා තාත්තා කොච්චර දුක් විඳලාද ඔය හදලා තියෙන්නේ. ගුටි ගන්නද? දැක්කද අර නිට්ටඹුවේ අර තාත්තා කියනව නේද මේ පුතේ මෙතන ගෙඩි මෙතන ගැටිති. ඇයි ඒ? කොල්ලා අල්ලගෙන තාත්තගේ ඔළුව ඇනලා බිම කුඩු ගහන්න සල්ලි ඉල්ලලා. ඒ හින්දා මොකක් හරි බල වීරියක් දාලා ඕකෙන් මිදෙන්න. මං මගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා. නොමගට ගියපු තරුණ මහත්තුරු සියලු දෙනාට සුමගට එන්න සූවිසි අනන්ත බුදු ගුණේ බලය ලැබේවා සාදු කියලා පතන්න. අම්මගේ තාත්තගේ ඇස්වලට මූණට සතුටක් ගේන්න ඕනේ. සහෝදර සහෝදරියන්ගේ යුතුකම් ටික කරන්න ඕනේ. එක දෙයයි, එක එක්කෙනා පස්සේ යන්න එපා. මොකක් හරි වුණාම අපිට කවුරුවත් නෑ. ඒකයි මං මෙහෙම කියන්නේ.. කවුද ඉන්නේ මොකක් හරි වුණොත්? අම්මයි තාත්තයි විතරයි, බිරිඳ විතරයි. හොඳ සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න. කාලෙකින් ලබාගත්ත මනුෂ්‍ය ආත්ම භාවය තුල ඔය තරුණකම, ඔය යෞවනය පින්නතුනි, ඕක ආය හම්බෙන්නේ නෑ. ඔය කොල්ලෝ බලන්නකෝ දතක් කටක් මදින්නේ නෑ. නේ පෙරේතයෝ වාගේ ඉන්න වටිනාකමක් දෙන්න එපැයි. කවදාවත් කිසි කෙනෙකුගේ හිතක් රිද්දන්නේ නැති තරුණයෙක් වෙන්න. මහන්සි වෙන්න. දුක් විඳලා හරි හොඳට හම්බ කරන්න කියලා මං නම් කියන්නේ. මේ නරාවලෙන් නැගිටින්න ඕනේ. හැමදාම ඔය කුලී ගෙවල් වල තැන් තැන් වල කුලියට ඉන්න එක, අගුපිල් ගාන ඉන්න එක නවත්තන්න ඕනේ. ඒ නිසා මං යෝජනා කරනවා තරුණ මහත්වරුන් ජීවිතේ නැගිටින්න. කාටවත් අහු වෙන්න එපා. කාටවත් රැවටෙන්න එපා. කාගේවත් මාතෘකාවක් වෙන්න එපා. කාටවත් පාවිච්චි වෙන්න එපා. තනියම නැගිටින්න. පණ්ඩිතානංච සේවන, පණ්ඩිතයෝ විතරක් ඇසුරු කරන්න. පීඩියක් සිගරට් එකක් අත් දෙකට මූණට කටට දික් කරන කිසි කෙනෙක් ඇසුරු කරන්න එපා. වැරදුනහම කවුද ඉන්නේ? ඔව දීපෙවුන් එකෙක්වත් ඉන්නවද? අම්මයි තාත්තයි විතරයි. බිරිඳ විතරයි. මම මේ කොල්ලෝ නම් තව හොඳයි, මේ තාත්තලා ඔය කරන ජඩ වැඩ නවත්තන්න. පූජාච පූජනීයානං පිදිය යුත්තන් පුදන්. මම ඔය ඇත්තන්ට බොහොම සරලව පැහැදිලි කරලා දෙන්නේ. දැන් අපි බෞද්ධයෝ හැටියට වෙනතුනේ මේ මොන ආගමෙත් උගන්නන්ද? මම මෙහෙම කියනකොට මට ආයෙත් ඊයේ පෙරේදා හාමුදුරු කෙනෙක් ඇවිල්ලා කියලා තිබ්බා. ආ මේන් සර්වාගමික පුට්ටුවක් හදන්න NGO වලින් මං සල්ලි ගන්නවලු. මොන සල්ලිද පින්නතුනි, අර මං ඉන්න පන්සලේ සිග්නලුත් නෑ. යන්න එන්න පාරකුත් නෑ. එහෙම ආගම්වාදයක් නෑ පින්නතුනි, ජාතිවාදයක් නෑ. මේ සියලු දෙනාම හොඳ සත්පුරුෂයෝ වෙන්න ඕන මේ බුදුහාමුදුරුවනේ කියන්නේ. සියලු දෙනාම සත්පුරුෂයෝ ඇසුරු කරන්න, අසත්පුරුෂයෝ ඇසුරෙන් නවත්තන්න. ආගම්වාදයක් ඇති වුණොත් ඇති වෙන්නේ අසත්පුරුෂ ඇසුරක් නිසා. ජාතිවාදයක් ඇති වුණොත් ඇති වෙන්නේ අසත්පුරුෂ ඇසුර නිසා. ඒ නිසා උදේ පාන්දර නැගිටලා මං අපේ තරුණ මහත්වරුන්ට යෝජනා කරන්නේ. දැන් හරියට තරුණයෝ ගෙවල් වල බුදුන් වදිනවා. තරුණ මහත්වරු උදේට බුදුහාමුදුරුවන්ට පැන් ටික පූජා කරන්න. තාත්තලා උදේට දානෙ ටික තියන්. මහ දෙයක් නෑ, මේ ඔය පීරිසියක් ගත්තා, ඕකට බත් හැඳි භාගයක් විතර දැම්ම. ඔය පැහෙන හොද්දෙන් හරි කමක් නෑ, ටිකක් දාලා බුදුහාමුදුරුවන්ට පූජා කරන්න. ඕකට පැය කීයක් යයිද? විනාඩි 3ක් විතර යන්නේ. බැරිකමද නොකරනකම? ඕක හෙට ඉඳන් කරන්න පින් සිද්ධ වෙනවා පින්නත්. සති 3ක් කරන්නකො මං කියනවට. අය අකුසලයක් වචනකින්වත් වෙන්නේ නෑ පින්නතුනේ. මම කියනවට කරලා බලන්න. පුද්ගලික වශයෙන් මේ ලෝකෙ දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා ලොව්තුරා බුදුරජාණන් වහන්සේ..